ආයුබෝවන් ඔයාලා සියලුම දෙනාට. ඉතින් අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද කේකි බ්‍රවුනි එකක් හදාගන්නේ කියලා. ඉතින් එහෙනම් අපි පටන් ගමු. අපි ඉස්සෙල්ලම බටර් ග්‍රෑම් 227ක් නැත්නම් අපි කියනවා කප් එකක් කියලා. අරගෙන මේක අපි මෙල්ට් කරගමු. මම කලින් වීඩියෝ එකක ඔයාලට කියලා දුන්නනේ කොහොමද ෆ්ලජි බ්‍රවුනි එකක් හදාගන්නේ කියලා. ඉතින් මේ ෆ්ලජි බ්‍රවුනි රෙසිපි එකට වඩා මේ කේකි බ්‍රවුනි රෙසිපි එක ටිකක් වෙනස්. ඉතින් අපි බලමු කොහොමද හොඳ ලස්සනට උසක් එන්න මේ කේකි බ්‍රවුනි එක හදාගන්නේ කියලා. බටර් රස්නේ පිටින්ම බැටර් එකට එකතු කරගන්න බැරි නිසා අපි කලින්ම බටර් ටික මෙල්ට් කරන නිමෙන්න තියලා තමයි ඉතිරි වැඩ ටික පටන් ගන්නෙ. ඊළඟට මම හොඳ පිරිසිදු බෝල් එකක් අරගෙන සාමාන්‍ය ප්‍රමාණය බිත්තර 4ක් දාගන්නවා. මම අද බිත්තර 5ක් ගත්තා. මොකද මට පොඩි බිත්තර හම්බෙච්ච නිසා මම ඒ වගේම මේකට සුදු සීනි ග්‍රෑම් 300කුත් එකතු කරගත්තා. එකතු කරගෙන මේකට වැනිලා තේ හැඳි දෙකකුත් එකතු කරගෙන හොඳට බීට් කරගමු. මේ බීට් කරනකොට හයි ස්පීඩ් එකේ විනාඩි 4ක් විතර බීට් කරගන්න මතක තියාගන්න. ඊළඟට මම මේකට අපි අර නෙමෙන්න කියලා පැත්තකින් තියාගත්ත මෙල්ට් කරගත්ත බටර් ටික එකතු කරගන්නවා. එකතු කරගෙන මම මේක තවත් විනාඩියක් විතර ඒ ස්පීඩ් එකෙන්ම බීට් කරගන්නවා. මේ දවස්වල බටර් ගන්න හොයාගන්න ටිකක් අමාරුනේ. ඒ නිසා ඔයාලට ඕන නම් මේකට වෙජිටබල් ඔයිල් හරි සන්ෆ්ලවර් ඔයිල් හරි ඒ වගේම මාගරින් වර්ගයක් හරි එකතු කරගත්තට කිසි ප්‍රශ්නයක් නැහැ. දැන් මේ මෙල්ට් කරගත්ත බටර් දාලා මේක මම විනාඩි 1කමාරක් විතර තමයි හයි ස්පීඩ් එකේ ආයෙ බීට් කරගන්නේ. දැන් අපි මේ මිශ්‍රණයට ඩ්‍රයි ඉන්ග්‍රීඩියන්ට්ස් ටික එකතු කරගමු. ඉස්සෙල්ලාම අපි පාන් පිටි ග්‍රෑම් 180ක් ඊළඟට මම එකතු කරගන්නවා කොකෝ පවුඩර් ග්‍රෑම් 75ක්. ඒ වගේම කෝපි තේ හැඳි එකක් එකතු කරගන්නවා. මේකෙන් හොඳ රසයක් එනවා අපේ බ්‍රවුනි එකට. ඒ වගේම බේකින් සෝඩා තේ හැඳි එකකුත් එකතු කරලා මම මේක හොඳින් හලා ගන්නවා. දැන් අපි මේ ටික හොඳට මිශ්‍ර කරගමු. දැන් මම මේක විනාඩියකටත් වඩා අඩු කාලයක් මේ විදිහට බීට් කරගන්නවා. දැන් අපේ මිශ්‍රණය තියෙන්න ඕනේ මෙන්න මේ විදිහට. ගොඩාක් උකුත් නැති, ගොඩාක් දියරමත් නැති මෙන්න මේ ස්වභාවයෙන් තමයි තියෙන්න ඕනේ. දැන් මම දිග පළල අඟල් 8 බැගින් වෙච්ච 4 සැටියකට තමයි මේ බැටර් එක දාගන්නේ. ඒ වගේම මම මේක
සෙල්සියස් අංශක 180 විනාඩි 45ක් විතර තමයි බේක් කරගන්නේ. ඊට වැඩි වෙලා බේක් කරගන්න එපා. එතකොට මේක ගොඩාක් ඩ්‍රයි වෙනවා, පොත්ත ගැලවිලා යනවා. එතකොට අපේ නියම රසය තියෙන්නේ නැහැ. ඇතුලේ පොඩ්ඩක් තෙතමනේ තියෙනකොට තමයි බ්‍රවුනි එකේ නියම රසය දැනෙන්නේ. ඒ වගේම දැන් මම මේක දෙතුන් සැරයක් ටැප් කරලා උඩින් චොකලට් චිප්ස් ටිකක් ඉහ ගන්නවා. ඒ වගේම මම රෙසිපි එක ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාලා තියෙනවා. එතනින් රෙසිපි එක ගන්න. දැන් මම බ්‍රවුනි එක oven එකෙන් එළියට ගත්තා. ඔන්න බලන්නකෝ දැන් බ්‍රවුනි එක කොහොමද තියෙන්නේ කියලා. මේක තැටියෙන් එළියට අරගෙන කූලින් ට්‍රැක් එකට දාගන්නවා හොඳට නිමෙන්න. ඒ වගේම මම ෆ්ලජි බ්‍රවුනි එකේ තැටිය හදපු විදිහටම තමයි උස්සලා කේක් එක එළියට ගන්න පුළුවන් විදිහට තමයි මේ තැටියත් හදාගත්තේ. ෆ්ලජි බ්‍රවුනි එක බලපු නැති අය ඉන්නවා නම් මම ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ ඒ ලින්ක් එකක් දාන්නම්. දැන් බලන්න කේක් එකේ හොඳ උසක් තියෙනවා. හොඳ ලස්සනට වටේ බේක් වෙලා තියෙනවා. ඉතින් අපි එහෙනම් දැන් අපේ කේක් එක හොඳට නිමුණට පස්සේ කපා ගමු. දැන් බලන්නකෝ අපේ බ්‍රවුනි එක හොඳ උසකට ඇවිල්ලා තියෙනවා නේද? මේ බලන්නකෝ. ඉතින් මේක තමයි අපි කේකි බ්‍රවුනි කියලා හඳුන්වන්නේ. මේක චොකලට් කේක් කෑල්ලකට යම් තාක් දුරකට සමානයි. නමුත් ඒ තරම් සොෆ්ට් නැහැ මේක. ඊට වඩා හાર્ඩ්. ඉතින් ඇත්තටම මම ඔයාලට කලින් කියවනේ බ්‍රවුනීස් කියන්නේ ඩෙසර්ට් එකක්. අපිට මේක අයිස්ක්‍රීම් එකක්, කිරි ආහාර වගේ ද්‍රව්‍යයක් එක තමයි අපි මේක ආහාරයට ගන්නෙ. ඉතින් එහෙනම් ඔයාලා මගේ රෙසිපීස් වලට කැමති නම් මාව subscribe කරලා තියාගන්න. ඒ වගේම යමී විත් netනේ Facebook page එකටත් like එකක් දාන්න අමතක කරන්න එපා. ඉතින් එහෙනම් මම අදට ගිහිල්ලා එන්නම්. Thank you very much.